තෙරුවන් සරණයි හැම දෙනාටම. අපි දහම් දැනුම කියලා YouTube නාලිකාවක් ආරම්භ කරලා තියෙනවා. ඇත්තටම අපේ දැයේ දූ දරුවන්ගේ දහම් දැනුම වැඩි දියුණු කිරීම සඳහා තමයි අපි ඒ උත්සාහය අරගෙන තියෙන්නේ. ඉතින් ඇත්තටම අපේ දූ දරුවෝ අනිත් හැම විෂයකටම දක්ෂ, හැම විෂයක්ම හොඳට දන්නවා. එතකොට ලෝකය පිළිබඳ, තාක්ෂණය පිළිබඳ දැනුම එයාට තියෙනවා. හැබැයි අපි සමස්තයක් වශයෙන් ගන්නකොට ඒ ධර්මය පිළිබඳ දැනුම ඉතාම අල්ප මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් ඒක ලොකු සමාජයේ ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙනවා. මොකද ඇත්තටම ආගමට දහමට ඒ කියන්නේ ඒ සම්බන්ධයෙන් ප්‍රමුඛතාවයක් නැති ජාතියක් විනාශ වෙලා යනවා. මොකද අපිට හික්මීම ඇති කරලා තියෙන්නේ අපි ඒ පිළිපදින ධර්මයෙන්. ඉතින් ඒ නිසා ඒ ධර්ම දැනුම අඩුවීම ගොඩක්ම මේ සමාජයේ ව්‍යසනයට හේතු වෙනවා. ඇත්තටම දැනටමත් ඒ අපි සමාජයේ වෙන සිදුවීම් දැක්කහම ඒ අයගේ ඒ දහම් පාසල් දැන් ඇත්තටම අපරාධ එහෙම බලනකොටත් අපි දහම් පාසල් නොගිය දරුවෝ තමයි ඒ සමාජයේ වැඩිහිටි බවට පත් වුණාම අපරාධ වලටත් ගොඩක් මූලික වෙලා තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒ අයගේ දහම් දැනුමෙන් ඒ අයවට හික්මීමක් ඇති කරලා දෙන්න පුළුවන් අපිට. ඉතින් අපි ඒ අයගේ දහම් දැනුම වැඩි දියුණු කිරීම සඳහා යම්කිසි උත්සාහයක් ගන්න තමයි මේ හදන්නේ. ඉතින් අපි බලමු. ඇත්තටම දූ දරුවන් විතරක් නෙවෙයි සමාජයේ වැඩිහිටියන්ගේත් ඒ දහම් දැනුම බලනකොට ඉතාම අල්ප මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි යම්කිසි වැඩසටහනක් දියත් කරන්න කල්පනා කරනවා ඒ දූ දරුවන්ගේ දහම් දැනුම වැඩි දියුණු කිරීම සඳහා. ඉතින් අපි ඔබ සියලු දෙනාගේ සහයෝගය බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ඇත්තටම දැන් වෙනත් දේවල් සම්බන්ධයෙන් ඕන තරම් සමාජයේ තියෙනවා උදව් උපකාර තියෙනවා ඇත්තටම. දැන් වෙන විෂයන් දියුණු කරගන්න වෙන විෂයන් වල දක්ෂතාවයන් ඇති කරගන්න ළමයින්ට උදව් කරන ඕන තරම්. ඇත්තටම ධර්මයේ සම්බන්ධයෙන් බැලුවාම ඒ අවස්ථා ගොඩක් විරලයි. ඉතින් ඒ නිසා තමයි අපි මේ උත්සාහයක් ගන්නෙ. අපි හිතන ඒ උත්සාහය සාර්ථක වෙයි කියලා. අපි ඉතින් ආරාධනා කරන හැම දෙනාටම අපිත් එක්ක එකතු වෙලා මේ ගමන යන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා. බොහොම ස්තුතියි. තෙරුවන් සරණයි.